ඔයාලව සාදරයෙන් පිළිගන්නවා ස්ටඩි හෝල් YouTube channel එකට. ඉතින් අද අපි මේ ලෑස්ති වෙන්නේ data science, machine learning, programming මෙන්න මේ වගේ විශේෂ ක්ෂේත්‍රයන්ට ආස කට්ටිය ගොඩාක් මේ ලෝකේ ඉන්නවා. හැබැයි ඒගොල්ලන්ට ඕන කරන අඩිතාලම හරියකට වැටෙන්නේ නැහැ. ඉතින් අද ඉඳලා අපි මේ ලෑස්ති වෙන්නේ ඕගොල්ලන්ට මැෂින් ලර්නිං වීඩියෝ සීරීස් එකක් පටන් ගන්න. ඒකට මෙහෙමයි අපේ වැඩ පිළිවෙල වෙන්නේ මෙහෙමයි. අපි මුලින්ම ඔයගලන්ට මුලින්ම Python basics ටික, ඒ කියන්නේ මේ Python basics කියලා කියන්නේ ඔයගොල්ලන්ට Python basics තියෙන වීඩියෝස් ඕන තරම් YouTube එකේ හොයාගන්න පුළුවන්. හැබැයි අපි ඔයගොල්ලන්ට දෙන්නේ මැෂින් ලර්නිං එහෙම නැත්නම් data science වලට ඕන කරන Python basics ටික. ඊට අමතරව එතනින් එහාට ගියාම අපි මේ වීඩියෝ සීරීස් එක ඉවර වෙනවත් එක්කම pandas සීරීස් එක පටන් ගන්නවා. අපිත් එක්ක මුලින් ඉඳලා එකින් එකට වීඩියෝස් වලින් සම්බන්ධ වුණොත් ඕගොල්ලන්ට අනිවාර්යෙන්ම ඔයාලගේ කැරියර් එක, ඔයගොල්ලොන්ගේ රැකියාව මැෂින් ලර්නිංగ్ පැත්තට එහෙම නැත්නම් data science පැත්තට අනිවාර්යෙන්ම යන්න පුළුවන් වෙනවාමයි. ඉතින් මේකට අපිට statistics, mathematics මේ වගේ දේවල් ඕනේ. ඉතින් අපි ඒවත් ඕගොල්ලොන්ට බේසික් විදියට කතා කරන්න බලාපොරොත්තු වෙනවා. හරි. වැඩි වෙලාවක් අපි කතා කර කර ඉන්නේ නැතුව අපි අපේ වැඩේ පටන් ගමු. අපේ channel එක අලුත් channel එකක්. අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් ඔයගොල්ලෝ අපේ වීඩියෝස් වලට කැමතියි කියලා හිතනවා නම්, ඔයගොල්ලොන්ට අපේ වීඩියෝස් තවත් ඕනේ නම් ඉස්සරහට දකින්න අපේ channel එක subscribe කරන්න, අපිත් එක්ක එකතු වෙන්න. අපිත් එක්ක හොඳ study plan එකක එකතු වෙන හැමෝටම හොඳ අනාගතයක් එකතු කරන්න අපි ඕගොල්ලන්ට පොරොන්දු වෙනවා. ඉතින් අපිට Python එහෙම නැත්නම් machine learning මේ models develop කරන්න, Python program කරන්න අපිට ප්‍රධාන වශයෙන් අපි මේ වීඩියෝ සීරීස් වල පාවිච්චි කරන මූලික platform කීපයක් තියෙනවා. ඒක තමයි Python install කරගන්න ඕනේ ඔයගොල්ලෝ. ඒ වලට මම මේ ඒවා ලොකුට කතා කරන්න යන්නේ නැහැ. ඒවා දැනටමත් ඔයගොල්ලන්ට YouTube එකෙන් හොයලා බලන්න පුළුවන්. Python install කරනකොටම Python IDLE shell එක ඔයගොල්ලන්ට හම්බ වෙනවා. ඒක ඔයගොල්ලන්ගේ search bar එකේ search කරපුවම ඔයගොල්ලන්ට IDLE shell කියලා ගහපුවම ඔයගොල්ලන්ට ලැබෙනවා. Python shell එක. අලුත්ම Python shell එක අරගන්න. ඒකෙන් ඔයගොල්ලන්ට අපිට මේ programming Python වල මූලික දේවල් ටික කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට ඕන කරනවා PyCharm කියන PyCharm 64 එක අපිට ඕන වෙනවා. මේ තියෙන්නේ PyCharm එක. හරි. මේක ඔයගොල්ලන්ට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. Google එකට ගිහිල්ලා PyCharm කියලා ගහපුවම ඔයගොල්ලන්ට ඒක හොයාගන්න පුළුවන්. ඊට අමතරව අපි අපේ ඉදිරි වීඩියෝස් වලදී Jupyter notebook එක, ඊට අමතරව අපි online platform එකක් තියෙනවා. ඒක Google Colabs, collaboratory කියලා කියන්නේ. Colabs එකත් පාවිච්චි කරනවා. මේ තියෙන Google Colabs, මේ තියෙන්නේ ඒකේ icon එක. අපි මේ දේවල් එක තමයි අපේ වැඩේ ඉස්පිරියට ගෙනගෙන අරගෙන යන්නේ. ඉතින් හරි, අපි අපේ IDLE shell එකෙන් වැඩේ පටන් ගමු. හරි. මේ තියෙන IDLE අපේ PyCharm එක. හොඳයි. මගේ IDLE shell එක පොඩ්ඩක් open වෙන්නේ නැහැ. පොඩ්ඩක් ඉන්න. හරි. අපේ shell එක අපි open කරගත්තා. හොඳයි. අද අපි ඔයගොල්ලන්ට අරගෙන එන්නේ පළවෙනිම වීඩියෝ එක වෙන variables සම්බන්ධව තමයි අද අපි කතා කරන්න යන්නේ. මොකක්ද මේ Python වල variable එකක් කියන්නේ, අපි කොහොමද මේ variables එක ගණනදිනු කරන්නේ කියන එක අද අපි ඔයගොල්ලන්ට මුලින් ඉඳලම කතා කරන්න ලෑස්ති වෙනවා. මේ variable එකක් කියලා කියන්නේ අපි අපේ කම්පියුටර් එකේ අපිට ඕන කරන data තැම්පත් කරන්න, ස්ටෝර් කරගන්න පාවිච්චි කරන පොඩි බකට් එකක් වගේ ප්ලේස් එකක්. හරි. පොඩි ස්පේස් එකක්. අපි මෙමරි එකේ චූටි ස්පේස් එකක් වෙන් කරගන්නවා ID address එකක් එක්ක. ඒකට තමයි අපි කියන්නේ පොඩි variable එකක් කියලා. මේ variable එකට අපිට ඕන කරන දේවල් අපි ස්ටෝර් කරනවා. මේ variable එකක් කියලා කියන්නේ සාමාන්‍ය නමක්. එතකොට මේ නම අපි පොඩ්ඩක් ගැළපෙන විදිහවලට තමයි
එක දෙන්නේ. අපිට පුළුවන් අද එක්සාම්පල් එකක් විදිහට අපි කතා කරමු අපේ මාසික වියදම. හරි. මේ වියදම කොහොමද වේරියබල්ස් පාවිච්චි කරලා අපි ස්ටෝර් කරගෙන හරි ඒක අපි කොහොමද print කරලා පෙන්නන්නේ. මේක තමයි අද අපි ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. එහෙනම් අපි මුලින්ම පාවිච්චි කරමු අපේ වේරියබල්ස් වල නම් ටික. මම මුලින්ම rent කියලා වේරියබල් එකක් ඔයගොල්ලන්ට rent වේරියබල් එකක් හදනවා. හරි. මම හිතනවා ඔයාලට පේනවා ඇති කියලා. හරි. ඔන්න අපි rent වේරියබල් එක හදාගත්තා. මේ වේරියබල් එකට අපිට ඕන කරන දැන් data අපි ස්ටෝර් කරගමු. හරි. මගේ මාසික රෙන්ට් එක මං ගයක් තියෙනවා මට ඒ ගෙදර රෙන්ට් එක දාගන්න ඕනේ. හරි. මම ඒකට දාගන්නවා රුපියල් 15000යි. ඔන්න මෙතනින් සිද්ධ වුණේ රෙන්ට් කියන වේරියබල් එකට මේ සමාන කිරීම කියලා කියන්නේ මෙතනදී සමාන ලකුණ නෙමෙයි. මතක තියාගන්න අපි Python වල සමානයි කියලා කියන්නේ මෙන්න මේ ලකුණෙන්. හරි. සමාන කිරීමේ ලකුණු දෙකක් දැම්මොත් තමයි අපි ඒකට සමානයි කියලා කියන්නේ. මේ තනි සමාන කිරීමේ ලකුණෙන් අපි කරන්නේ assign කරනවා. assignment tag කියලා කියන්නේ. මේකේ තියෙන value එක අරගෙන print කියන bucket එකට අරන් දානවා. ඒකට තමයි assignment එකක් කියලා කියන්නේ. එතකොට අපි මෙතනදී කරලා තියෙන්නේ සමාන කිරීමක් නෙමෙයි. අතනම assignment එකක් variable එකට. එතකොට අපි රුපියල් 15000ක් අපි ගමු. මේකට මම risk කියලා ගහන්නේ නැහැ. ඒකට හේතුව මම ඒවා ඔයගොල්ලන්ට ඉස්සරහදී පැහැදිලි කරන strings එක. හරි. මම මේකේ value එක විතරයි දෙන්නේ. එතකොට මේ දකුණු පැත්තෙන් තියෙන value එක මේ පැත්තෙන් තියෙන variable එක. මේ තියෙන assigning value assignment operator එක. මේකට අපි කියනවා operator එකක් කියලා. හරි. ඊට පස්සේ මම rent එක store කරා. හරි. අපි හිතමුකෝ මාසික gas වියදම. gas. මේ කාලේ gas හරි ගණන්. හරි. අපි හිතමු 5000යි. ඒකත් මම store කරගන්නවා. මේ විදිහට variable එක හදාගත්තා. food කියලා තව variable එකක් හදාගන්නවා. මම මේ food කියන variable එක හදාගත්ත එකටත් මම මගේ මාසයට මට යනවා ෆුඩ් වලට රුපියල් 20000ක් කියලා ගමු. හරි. එහෙනම් දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මගේ ෆුඩ් වලට ගිහිල්ලා තියෙන ගාන මම print කරලා පෙන්නනවා. හරි. මම කියනවා Python වලට මට print කරලා දෙන්න කාවද මගේ rent එක. බලන්න. enter key එක ගහපුවම ඔයගොල්ලන්ට පල්ලෙහාට යන්න පුළුවන්. ඔයගොල්ලන්ට පේනවා මෙතන ඔයගොල්ලෝ assign කරපු value එක මෙතනින් print වෙලා ලැබිලා තියෙනවා. මේක වැඩි දුර ඉගෙන ගන්න ඕන නම් ඔයගොල්ලන්ට වෙනම වීඩියෝස් තියෙනවා. ඒ වලට ගිහිල්ලා බලන්න පුළුවන්. YouTube එකේ ඕන තරම් තියෙනවා. මේකේ rent කියලා නිකන් variable එක දුන්නත් ඔයගොල්ලන්ට print කියන මේ method එක නැතුව ඔයගොල්ලන්ට rent කියන variable එක assign කරාට පස්සේ නිකන් මෙහෙම ගැහුවත් ඔයගොල්ලන්ට ඒ variable එකේ තියෙන value එක print කරගන්න පුළුවන්කම තියෙනවා. ඔයගොල්ලන්ට gas කියන එක බලන්න පුළුවන් ඕන නම් ඒ විදිහටම print දීලා බලන්න පුළුවන්. හරි. gas. එහෙම නැත්නම් නිකම්ම gas කියලා ඔයගොල්ලෝ type කරලා enter key එක ගැහුවත් ඔයගොල්ලන්ට ඒ value එක print වෙලා පෙන්නනවා. හරි. අපි අපේ total එක බලමු. අපි හිතනවා මගේ මාසික total එක monthly total එක මට ගන්න ඕනේ කොහොමද? මම total එක ගන්නවා මේ variables වල එකතුවෙන්. මේ variable ඔක්කොම එකතු කරගත්තාම මට total එක ලැබෙනවා. හරි. මම total එක දෙනවා. total සමානයි rent එක මට එකතු කරන්න ඕනේ. එකතු කරන්න අපි මේ operators ගැන ඉස්සරහට කතා කරමු. අපිට එකතු කරන්න පාවිච්චි කරන operator එක plus sign එක, අඩු කරන්න පාවිච්චි කරන්නේ minus sign එක. හරි. අඩු කිරීමේ ලකුණ. වැඩි කරන්න පාවිච්චි කරන අපි වැඩි කිරීමේ ලකුණ නෙමෙයි star එක. ඊට අමතරව බෙදන්න පාවිච්චි කරන්නේ බෙදීමේ ලකුණ. මෙන්න මේ බෙදීමේ ලකුණ කියන්නේ අපි බෙදීමට පාවිච්චි කරන සාමාන්‍ය එක නෙමෙයි ඇලයිර. හරි. ඊට අමතරව අපි බලයක් ගන්න ඕන නම් power එකක් ගන්න ඕන නම් අපි stars දෙකක් දානවා. ඊට පස්සේ remain එකක් ඉතිරියක් ගන්න ඕන නම් අපි මේ percentage mark එක තමයි පාවිච්චි කරන්නේ. හරි. අපි එතකොට මේ හදන්නේ variables දෙකක store කරලා තියෙන values කීපයක් එකතු කරලා පෙන්නන්න. gas මේකට මම ආයි එකතු කරනවා food. හරි. දැන් මගේ total එක මම බලනවා print කරලා කොච්චරක් වෙයිද? total.
40,000 කියලා ඇවිල්ලා තිනවා. ඒකේ තේරුම මේ variables වලට තිබිච්ච values ටික ඔක්කොම මේ වලට ඇවිල්ලා store වෙලා මේ ඔක්කොම එකතු වෙලා අවසානයේදී ඒ එකතුව assign වෙනවා total කියලා අලුත් variable එකක් ඇතුළට. ඒක තමයි මෙතනින් print වෙලා අපිට ලැබෙන්නේ. හොඳයි. ඊට පස්සේ අපිට පුළුවන් දැන් මේ variable එකේ හරි store වෙලා තියෙන variable එකේ type එක මොකක්ද කියලා චුට්ටක් බලන්න. ඒකට අපිට type කියන method එකක් තියෙනවා Python වල. ඒක පාවිච්චි කරන්න පුළුවන්. මේ ඔයගොල්ලන්ට පේනවා Python වල object name, base, directory, හරි dictionary ඔය ඕනම එකක අපිට type එක check කරගන්න පුළුවන්. type එක බලමු. මම rent කියලා දාපු rent කියන variable එකේ type එක මොකක්ද? ඔයගොල්ලන්ට පේනවා මෙතනින් rent කියලා අපි දාලා තියෙන කෙනාගේ type එක integer එකක්. int එකක්. අපි මේ types ගැනත් කතා කරනවා. හරි integer float ඊට පස්සේ strings double boolean මේ වගේ දේවල් අපි කතා කරනවා ඉස්සරහට ඒවා අපේ වීඩියෝස් එක්ක එකතු වෙලා හිටියම ඔයගොල්ලන්ට ඉගෙන ගන්න පුළුවන්. හොඳයි අපි බලමු මගේ total කියන එක්කෙනාගේ type එක මොකක්ද? type එක මොකක්ද? total එකේ total ඒකත් integer int එකක් int value එක. මොකද්ද මේ int එකක් කියන්නේ? මොකද්ද මේ float එකක් කියන්නේ? මට මෙහෙම නිකම්ම 6 දුන්නොත් ඒකට කියනවා මම integer එකක්. 6.0 ගැහුවොත් දශම සංඛ්‍යා ගැහුවොත් ඒකට කියනවා float එකක්. හරි. ඊට අමතරව අපිට පුළුවන් මේ දැන් ස්ටෝර් කරලා තියෙනවනේ දැන් බකට් එකක් තියෙනවා නම් මම බකට් එකට දාලා තිනවා 15000 කියලා value එකක්. ඒ බකට් එකේ නම rent. එතකොට ඒකටම මට පුළුවන් වෙන value එකක් ගෙනල්ලා ස්ටෝර් කරන්න. එතකොට සිද්ධ වෙන්නේ මෙතන තිබිච්ච value එක මෙතන තිබුණු value එක හරි මෙතන තිබුණු value එක වාරු වෙලා අලුත් value එක එතන store වෙනවා. හරි අලුත් value එක එතන store වෙන එක තමයි සිද්ධ වෙන්නේ. හොඳයි. අපි හරි දැන් අපි බලමු අපේ value එක මාරු කරලා. මට ඕනේ rent කියන එකට වෙන value එකක් ආදේශ කරන්න. මගේ rent එක මාරු වුණා. දැන් 18000 එකේ ගන්න. හරි. දැන් මං මගේ rent value එක චුට්ටක් check කරලා බලනවා. print rent. දැන් ඕගොල්ලන්ට මෙතනත් rent තියෙනවා මෙතනත් rent තියෙනවා. හැබැයි මෙතන 15000 වෙනුවට දැන් මට මොකද්ද ලැබුණේ? අපි කලින් තිබිච්ච 15000 වෙනුවට දැන් ලැබුණේ 18000යි කියන value එක. මොකද අර පරණ variable එකේ තිබිච්ච assign වෙලා තිබිච්ච value එක දැන් මාරු වෙලා තියෙන්නේ. හරි. ඊට අමතරව මට මේ විදියට item 1 මේකට string එකක් store කරගන්න පුළුවන්. අපි string එකක් පෙන්වන්න inverted commas පාවිච්චි කරනවා. හරි. single quotations දාන්න පුළුවන්, double quotations දාන්නත් පුළුවන්. ඒ කැමති එකකින් අපිට variable එකක් string එකක් variable එකකට දාගන්න පුළුවන්. අපි හිතමුකෝ rent කියන නම item 1 කියන එකට දානවා. item 2 එක මම ගන්නවා කවුද? gas. item 3 එක මම ගන්නවා හරි. item 3 එක මම ගන්නවා food. ඊට පස්සේ මම මේ කියන values ටික print කරලා බලනවා. මට print කරන්න ඕනේ. ඔගොල්ලන්ට මේ print වෙන එක ඉස්සරහින් වාක්‍යයක් ගහන්න ඕන නම් ඒකට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ විදියට print එක ඇතුලේ දැන් මගේ expense නේ බලන්නනේ expense items මේ විදියට ගහලා ඒ කමාස් වලින් එළියට ඇවිල්ලා ඕගොල්ලෝ දාපු values ටික එළියෙන් දාගෙන යන්න. item 1 මේවා ගහන්නේ සාමාන්‍ය විදියට කමා එකක් ගහලා item 1 item 2 item 3 හරි. දැන් බලන්න ඕගොල්ලෝගෙන් print වෙලා එන්නේ මොකක්ද කියන එක. ඔයගොල්ලන්ට තේරෙනවා expense items rent gas food. මෙතන තිබ්බ item 1 එකේ තිබිච්ච string එක මේකට ඇවිල්ලා මෙතනට print වෙලා. මේකේ තිබිච්ච එක මෙතනට ඇවිල්ලා මෙතනට print වෙලා. ඔයගොල්ලන්ට පැහැදිලිව තේරෙනවා දැන් ඒක ඇවිල්ලා තියෙන විදිය. හරි. අපිට පුළුවන් හරි අපිට පුළුවන් දැන් variables වලට value store කරගන්න
දැන් අපි දන්නවා. එහෙනම් දැන් අපි බලමු අපිට නාමයක් ඒ කියන්නේ වේරියබල් එකක් දාගන්න පුළුවන් නීති මොනවද? වේරියබල් එකක් හදාගන්න තියෙන නීති මොනවද? වේරියබල් එකක් හදනකොට ඔයගොල්ලෝ මතක තියාගන්න අපි හිතමුකෝ මේ විදියට item කියලා ගහන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් වේරියබල් එක පටන් ගන්නකොට capital letter එකක් ගහන්නේ නැහැ. අපි මේකට camel case කියලා කියනවා. අපි මේකේ capital letters වලින් පටන් ගන්නෙ නැහැ සාමාන්‍ය වේරියබල් එක. පටන් ගත්තට ප්‍රශ්නකුත් නැහැ. හැබැයි පටන් ගන්නෙ නැහැ. අපි item number කියලා ගහනවා කියන්නකො item number කියන එක මෙහෙම ගහන්නේ නැහැ. අපි ඒකට පාවිච්චි කරන item number මෙහෙම ගහන්න පුළුවන් capital letter එකක් දෙවෙනි වචනේ පටන් ගන්න එකේ capital අකුරක්. අපිට space තියලා මෙන්න මෙහෙම space එකක් තියලා variables ගහන්න බෑ. ඒක මතක තියාගන්න. space එකක් එක variable එකක් ගහන්න බෑ. ඊට අමතරව මට ඕන නම් මෙන්න මෙහෙම. හරි. underscore එකක් ගහලා number කියලා simple වලින් දාන්න පුළුවන්. එතකොට space එකක් ගහනවා නම් අපි underscore එකක් ගහන්න ඕනේ. ඊට අමතරව අපිට variable එකක් පටන් ගන්නකොට හරි මෙන්න මේ විදිහට underscore එකකින් variable එක පටන් ගන්න පුළුවන්. underscore එකකින් පටන් ගන්න පුළුවන්. ඊට අමතරව variable එකකට තියෙන්න පුළුවන් ඉලක්කම් අකුරු underscore විතරයි. මෙන්න මෙහෙම percentage mark එක number මේ වගේ ඒවා තියෙන්න බෑ. නමක්. හරිද variable එකක් ඔය වගේ අකුරුත් එක්ක තියෙන්න බෑ. hash එතකොට star මේවත් එක්ක අපි star එක වෙනම එකකට පාවිච්චි කරනවා. හරි? plus mark එක මේවා variable නම් වලට දාන්න බෑ. හරි? ඊට අමතරව මේක case sensitive ගොඩක් වෙලාවට දැන් මේම item කිව්වොත් මේ තියෙන එක variable එකක් capital item කිව්වොත් මේ තියෙන තවත් variable එකක්. ඒක මතක තියාගන්න. ඒවා variables දෙකක් විදිහට තමයි වැටෙන්නේ. හරි. ඊට අමතරව අපිට predefine කරලා තියෙන කලින් ඒගොල්ලෝ දීලා තියෙන keywords අපිට පාවිච්චි කරන්න බෑ variables විදියට. keywords තියෙනවා. ඒවා අපිට variables විදියට පාවිච්චි කරන්න බෑ. උදාහරණයකට true කියන එක keyword එක. මේ පේන ඔයගොල්ලන්ට පාට වෙනස් වුණා. මේක keyword එකක්. ඒක දැනටම Python වල තියෙන එකක්. ඒ හින්දා අපිට ඒක පාවිච්චි කරන්න බෑ. false කියන ඒවා පාවිච්චි කරන්න බෑ. මේ ඔයගොල්ලන්ට පේනවා මේවා predefined keywords. ඒවා අපිට variables විදියට පාවිච්චි කරන්න ගන්න බෑ. ඉතින් ඔය විදියට අපිට variables හඳුන්වා ගන්න පුළුවන්. ඉතින් අද variables වලට අදාළ පාඩම ඔච්චරයි. ඔයගොල්ලන්ට අපේ ඉස්සරහා පාඩම් එක සම්බන්ධ වෙන්න ආසයි නම් ඉගෙන ගන්න ආසයි නම් මේ මොකක්ද මේ වෙන්නේ යන්නේ මේ කුතුහලයක් තියෙනවා නම් එකතු වෙන්න අපේ වීඩියෝ සීරීස් එකත් එක්ක අපි දිගින් දිගටම මාස 6ක් වගේ යනකොට අපි මේක full machine learning මොඩල් එකක් ගහන්න පුළුවන් තත්ත්වයට ඔයගොල්ලෝ අරගෙන එනවා. ඒ නිසා අපිත් එක්ක එකතු වෙන්න අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. අපිට support එකක් දෙන්න අපේ වීඩියෝ share කරන්න. අපි ඔයගොල්ලන්ට දිගටම Python, Pandas, NumPy, Matplotlib ඊට අමතරව machine learning, deep learning and data science වීඩියෝ series එක දිගටම අරන් එනවා. එතනින් එහාට ගිහිල්ලා අපි ඔයගොල්ලන්ට TensorFlow, NLP කියන වීඩියෝස් උත් ඉදිරියට අරන් එන්න බලාපොරොත්තු වෙනවා. අනිවාර්යෙන්ම අපි අපේ ගමන යමු. ඔයගොල්ලන්ට සුබ දවසක්. ගිලින්නම්.